මොකෝ වෙලා තියෙන්නේ? මොනවා වෙන්නද? මනුස්සයා අඳුරගන්නවත් බෑ. අනේ දෙවියනේ, පව් අහිංසක මනුස්සයා. සුමනපාලගෙන් කිසි කෙනෙක්ට කරදරයක් නෑනේ. මටත් ඒකමයි දුක. මේ ගමේ හිටපු හොඳම එකා. වනජීවි මහත්තුරු ආවද? මං එනකන් ඒ උන්දලා නම් ආවේ නෑ. ඒ උදවිය ආව කියලා මොනව කරන්නද විමලෝ? මොකෝ අර මැරුණ මනුස්සයට පණ දෙන්නද? කෙල්ලට කවලා මාත් යන්න ඕනේ සුමනපාලගේ ගෙවල් පැත්තේ. පව් දෙවියනේ අර පොඩි එව්වෝ. කොහොම ජීවත් වෙන්නද ඉස්සරහට? මොකෝ සල්ලි බාගෙ තියෙනවයි කියලයි. මොනවා?.